ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් ගෙනත් තියෙනවා. මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද Perplexity AI කියන සයිට් එකේ ඇකවුන්ට් එකක් කොහොමද ෆ්‍රී ගන්න කියන එක. Nice. දැන් මම මේ ගත්ත එක තියෙනවා ඔයාලට පේනවා ඇති your subscription enterprise max කියන එක තමයි තියෙන්නේ. ඒ කියන්නේ මම ඔයාලට පෙන්වන්න මේ manage කියන එකේ මෙන්න මේ enterprise max කියන එක තමයි මේ තියෙන්නේ. Your current plan කියලා තියෙනවා. ගණන් ගන්න එපා වචන වැරදුනොත් මේක තමයි මගේ ප්ලෑන් එක දැන් මේ මගේ ඇක්ටිව් වෙලා තියෙන එක. මේකේ ඔයාලට පේනවා ඇති මේ everything in enterprises pro කියලා එක එක හම්බෙන දේවල් ටිකක් තියෙනවා. ඩේලි අප්ලෝඩ් කරන්න පුළුවන් ගාන තියෙනවා. මේක ඩොලර් තුන්සිය විසිපහක් වෙන එකක්. ඒක ෆ්‍රී ගන්නේ කොහොමද කියන එක තමයි මම මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඒ නිසා වීඩියෝ එක මුලින් ඉඳන් අන්තිම වෙනකම් බලන්න කියලා මතක් කරනවා. මම සම්පූර්ණයෙන් කියා දෙනවා කොහොමද ගන්නේ කියලා. මොකද මේකෙදි එරර් එනවා සමහරවෙලාවට වචන ගණන් ගන්න එපා. ඒ එරර් වලදී කොහොමද අපි ඇකවුන්ට් එක ගන්නේ කියන එක කියලා දෙන නිසා අනිවාර්යෙන් වීඩියෝ එක මුලින් ඉඳන් අන්තිම වෙනකම් බලන්න. මම සම්පූර්ණයෙන්ම කියලා දෙනවා. මුලින්ම මොකක් හරි ඔයාලා ඉන්ටර්නෙට් යන බම මගේ බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. මම මෙතෙන්දී ඉන්ටර්නෙට් යන බම මගේ බ්‍රවුසර් එකක් ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙතන ටයිප් කරගන්න ඕනි, O X double A M කියලා ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේක පළවෙනියට සයිට් එකක් තියෙන Oxam කියලා එකක්. අන්න ඕක ක්ලික් කරන්න. හරි, ඊට පස්සේ මෙන්න මේ වගේ වෙරිෆිකේෂන් එකක් එයි. ඒක ඔයාලා වෙරිෆයි කරගන්න. මෙතන ටික් එක දාපු ගමන් ඉබේම සයිට් එක ඇතුළට යනවා. මම මෙතන දැන් ටික් එක දුන්නා. සයිට් එකේ ඉන්ටර්ෆේස් එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. මේකේ ඔයාලගේ ෆුල් නේම් කියලා අහලා තියෙනවා, ඊමේල් එක අහලා තියෙනවා, පාස්වර්ඩ් අහලා තියෙනවා, මොබයිල් නම්බර් එකක් අහලා තියෙනවා. මෙතනදී ඔයාලගේ මේ නමක් දෙන්න. මම මෙතනදී ඩාර්ක් ටෙච් කියලා දෙන්නම්. ඩාර්ක් ටෙච් කියලා දෙන්නම්. මෙතනදී මම ඊමේල් එකක්, නිකන් දෙනවා ඊමේල් එකක්. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න මම සම්පූර්ණයෙන් කියා දෙනවා මේක එකපාරම ආවේ නැත්තම් කොහොමද, ගන්න කියන එක. මෙතනදී නම්බරෙත් මම ඒක නම්බරෙකුත් දෙනවා. පාස්වර්ඩ් එකත් මම මෙහෙම පාස්වර්ඩ් එකක් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ක්‍රියේට් ෆ්‍රී ඇකවුන්ට් කියන එක දෙන්න. හරි, ක්‍රියේට් ෆ්‍රී ඇකවුන්ට් කියන එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. Oh my God! Wow! මේකේ ඔයාලට පේනවා ඇති මගේ වම් අත පැත්තේ කියන තියෙනවා ඩෑෂ්බෝඩ් කියලා තියෙනවා. ඒකට පහළින් තියෙනවා බ්‍රවුස් ෆ්‍රී සර්විස් කියලා. අන්න ඔක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේකේ තියෙනවා free click here to activate කියලා මෙන්න මේ වගේ, පහක් තියෙනවා. මේකෙන් ඔයාලා සිලෙක්ට් කරන්න ඕනේ තුන්වෙනි එකට තියෙන එක. Click here to active, Perplexity Max කියලා තියෙන අන්න ඔක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තියෙනවා visit official website කියන අන්න ඔක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා මේ Perplexity site එකට ඔයාලා ලෝඩ් වෙනවා. දැන් මාව ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. එතකොට ඒක ලෝඩ් වෙන ගමන් මම ඊට පස්සේ මෙතන ඔයාලා පේනවා ඊමේල් කියලා එකක් තියෙනවා. මෙන්න මේ ඊමේල් එක මෙතනින් කොපි කරගන්න. මම මේ ඊමේල් එක කොපි කරා. දැන් ඔයාලා පේනවා කොපි කියලා තියෙනවා. ඊට පස්සේ මේ සයිට් එක දැන් ලෝඩ් වුණාට පස්සේ මම කියන තැන ඒක පේස්ට් කරන්න ඔයාලා. සයිට් එක තාම ලෝඩ් වෙන ගමන් හරි මෙන්න මේ වගේ සමහරවිට ඔයාලගේ වෙරිෆිකේෂන් එකක් එයි. මේකෙදිත් ඔයාලා, වෙරිෆයි you are human කියන එක මෙතන ටික් එක දාලා ඉවරලා, සෙන්ඩ් කරන්න. එතකොට ඔයාලා සයිට් එක ඇතුළේ යනවා. හරි, ඔයාලට පේනවා ඇති ඔයාලා ආපු ගමන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක සමහරවිට බලාගෙන, ඒ කියන්නේ මේ ආපු ගමන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඔයා කෙලින්ම කලින් ඔයා සමහර විට මේකේ, ඇකවුන්ට් එකක් තියෙනවා නම් ඔයාගේ ඇකවුන්ට් එක වම් පැත්තේ පහළින් පෙන්නයි ඇකවුන්ට් කියන තැන. ඔයාලට පේනවා ඇති පහළ මගේ මවුස් එකේ ඊතලේ වගේ එක බලා ගන්න ඇකවුන්ට් කියන තැන ඔයාගේ ඇකවුන්ට් එක පෙන්නයි. මෙහෙම නම එහෙම තියෙනවා. මෙතනින් ඔයාලා කරන්න ඕනේ මේකෙන් ඔයාලා එහෙම ඉන්නවා නම් ඔයාලා අයින් වෙන්න ඕනි. ඔයාලගේ මෙහෙම ඇකවුන්ට් එක තියෙන ඔයා ඉන්නවා නම් අයින් වෙන්න. ඇකවුන්ට් එක නැත්තම් කෙලින්ම මම දැන් ඊළඟට පෙන්වන විදිහට ඔයාලගේ තියෙයි. දැන් මෙහෙම තිබ්බොත් එහෙම මෙතනට ඇවිල්ලි ඉවරලා මෙතන පහළ තියෙනවා sign out කියලා. මෙන්න මේ sign out කියන එක ක්ලික් කරන්න. එහෙම ඇකවුන්ට් එකක් ඔයාලගේ තිබ්බොත්. එහෙම නැත්තම් ඇකවුන්ට් එකක් නැත්තම් කෙලින්ම ඔයාලට පෙන්වන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නයි. එතන ඔයාලට පේනවා ඇති මෙතන පහළ තියෙනවා මගේ දකුණු අත පැත්තේ පහළ තියෙනවා, continue with, මගේ අර ඇකවුන්ට් එකට sign in වෙන ඔටෝම මං එකෙන් ආයෙ ඇකවුන්ට් එකෙන් අයින් වෙනවා. හරි, මම මේකෙන් ආයෙ sign out වුණා. ඔයාලගේ sign in වුණොත් මේකෙන් අයින් වෙනවා. ඔයාලගේ ඇකවුන්ට් එකෙන් අයින් වෙන්න. මොකද මේකෙදි අරකින් දෙන ඊමේල් එක තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. මෙතන ඔයාලට පේනවා පහළ තියෙනවා enter your email කියලා. මේ දකුණු පැත්ත පහළම මෙන්න මෙතන අර කොපි කරගත්ත ඊමේල් එක පේස්ට් කරගන්න. අර අපි මෙතනින් ගත්තේ මෙන්න මේ කොපි කරගත්ත එක මෙතන පේස්ට් කරලා ඉවරලා continue with email කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන පෙන්නයි ඔයාලට, get code කියලා වගේ එකක්. මෙතන check your email මෙන්න මෙතන කෝඩ් එකක් ගහන්න කියනවා. මෙතන මේ free service කියන මේ ඇප් එකට වෙලි වෙලා මෙන්න මෙතන පහළ තියෙන ලින්ක් එකක් HTTPS කියලා මේ තියෙන මෙන්න මේ ලින්ක් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලන්න මේ කෝඩ් එකක් තියෙනවා. මෙන්න මේ කෝඩ් එක කොපි කරගන්න. මෙතන පේස්ට් කරන්න. දැන් මෙතන කන්ටිනියු කරන්න. ඔටෝම කන්ටිනියු වෙනවා. හරි, ඔයාලට පේනවා ඇති මගේ ඇකවුන්ට් එක, ඉබේම දැන් මට ආවා මැක්ස් කියන ඇකවුන්ට් එක. ඔයාලට පේනවා ඇති මම මේක වීඩියෝ එකේ ලයිව් ම අරගෙන පෙන්නව්වේ. මේ පේනවා ඇති ඔයාලට මැනේජ් කියන එක මං ගිහින් පෙන්නන්න. මේ එන්ටර්ප්‍රයිස් මැක්ස් කියන එක තියෙනවා. මේ කලින් ඇකවුන්ට් එක නෙමෙයි, මේ අලුත් එකක් මං මේ දැන් අරගෙන පෙන්නුවේ. කලින් එක මෙතන තියෙනවා. මේ තියෙන මගේ කලින් එක.. මේ තියෙන දැන් ගත්ත එක. ඔයාලා පේනවා ඇති වීඩියෝ එකෙන් මම අරගෙන පෙන්නුවා. ඔයාලටත් මේව ගන්න පුළුවන්. මේකෙදි ගොඩක් ඔයාලට මේ කියන්නේ ප්‍රයෝජන ගන්න පුළුවන් මේකෙදි. ඒ නිසා දැන් මේක ක්ලෝස් කරලා ඉවරලා සයිට් එක නැවත පාරක් රිෆ්‍රෙෂ් කරාම මෙන්න මේ සයිට් එක ලෝඩ් වෙනවා. ඔයාලා මේක කොච්චර කාලයක් වැඩ කරයිද කියන්න දන්නේ නෑ. ඒ නිසා මේ වීඩියෝ එක බලලා ඉවරලා පුළුවන් තරම් ඉක්මනට ඔයාලගේ වැඩ තියෙනවා නම් ඒ ටික කරගන්න. මොකද මේක ෆ්‍රී ඇකවුන්ට් එකක් නේ. කොච්චර කාලයක් තියෙයිද කියන්න දන්නේ නෑ. ඒ නිසා වීඩියෝ එක අද දාලා සමහරවිට හෙට වෙද්දි නැති වෙන්නත් පුළුවන්. ඒ නිසා තියෙන වැඩ ටික ඔයාලා මේකෙන් කරගන්න. මේක ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන්. මේක පාවිච්චි කරන අය දන්නවා ඇත්තට මේකෙන් කරන්න පුළුවන් වැඩ ගැන. මේක වීඩියෝ හදාගන්න ඔයාලා දේවල් කරගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේකෙදි ඔයාලා එකපාරෙන් මොකද්ද? අහගන්න, මේකේ ඔයාලගේ එකපාරෙන් ඔයාලගේ මෙහෙම ඇකවුන්ට් එක ආවේ නැත්තම්, කරන්න ඕනි දේ නැවත පාරක්, ඒ කියන්නේ ඔයාලා දැන් සයිට් එකට මෙහෙම එකපාරින්ම, ඒ කියන්නේ කෝඩ් එක ගහලා සමහරවිට සයින් ඉන් කියලා ඉවරලා මේ unable to join කියලා වැටෙයි. ඒ කියන්නේ එකපාරෙන් ඔයාලා ලොගින් වෙන එකක් නෑ. එහෙම වුණොත් ඔයාලා කරන්න ඕනි නැවත වතාවක් ඔයාලා මේ සයිට් එක මෙහෙම අර මේව ක්ලෝස් කරලා ඉවරලා නැවත වතාවක් මේ වගේ සයිට් එකට ගිහිල්ලා ඉවරලා අතනින් ඊමේල් එක කොපි කරගෙන ඉවරලා මෙතන මේ කියන්නේ මෙතන ආයෙ පේස්ට්, මෙතන මේ කියන්නේ දැන් මම මේක සයින් ඉන් වෙලා ඉන්නේ. අර අතනම කියා දුන්න විදියටම ආයෙ අර විදියට කෝඩ් එක අරගෙන ඉවරලා ආයෙ ගහන්න ඕනේ. එහෙම 3-4 පාරක් සමහර විට මේක එක පාරින් දෙපාරින් එන එකක් නෑ. හැබැයි 10 පාරක් විතර කරද්දී අනිවාර්යෙන් මේක එනවා. ඒ කියන්නේ මම මේ වීඩියෝ එක කරන්න කලින් 3-4 පාරක් try කරා. මගේ ආවෙත් නෑ. එතකොට සමහර වෙලාවට එක පාරින් එන්නේ නෑ. දැන් මම වීඩියෝ එක කරද්දී එක පාරින් ආවා. හැබැයි වීඩියෝ එකේ ඒ කියන්නේ මං කලින් කරද්දී ආවේ නෑ. එතකොට එහෙම වුණොත් ඔයාලා කරන්න ඕනේ නැවත වතාවත් ඒ විදිහටම ඒ ප්‍රොසෙස් එකම කරන්න අනිවාර්යෙන් මේක ගන්න පුළුවන්. මං වීඩියෝ එකෙත් අරන් පෙන්නුවා. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරනවා. Okay.